ඔන්න අලුත් travel vlog එකක් අරගෙන ඔකටිය හම්බෙන්න ආවා. සති දෙකකට පස්සේ දැන් එළියට බහලා ඉන්නේ. මේ පැත්තේ හොඳට වහිනවා යන්න විදියක් නැහැ බයික් එක ගැනිලා. දැන් මා යාළුවෙක් තමයි ඒක යන්නේ. අද අපි යන්නේ ගැරන්ඩි අල්ල බලන්න. ගැරන්ඩි අල්ල යන පාර කිව්වොත් ඩෙල්ටාවට උඩ ඩෙල්ටාව පන්සල ගාවින් උඩ පාර. කියන්නේ හැම කෙනෙක්ම වගේ දන්නවා. ආය යන්න පුළුවන් බ්ලූ ෆීල්ඩ් එකෙන් අස්සේ පාරනුත් යන්න පුළුවන්. ඒක දුර වැඩි මං හිතන්නේ. අපි හිතුවේ දැන් ගිය පාර අපි සරියත් පාස්සෙද්දී ඩෙල්ටාවට උඩ පාර හොඳටම කැඩිලා තිබුණේ. ඒකට ඔකට අද බලා ගන්න පුළුවන් වීඩියෝස් වල මේ පාර හදලා තියෙන්නේ ABC දාලා තියෙන්නේ මම හිතන්නේ ළඟදිම කාපට් කරයි. මේ නිසා කිසිම ප්‍රශ්නයක් නැතුව එන්න පුළුවන්. අද අපි ගැරන්ඩි අල්ල යන්නේ. එහෙනම් ඉස්සරහට ගිහලා හම්බෙමු. ක්ලයිමේට් එක පොඩ්ඩක් අඳුරුයි. يعني මේ දවස් ටිකේ හැම පැත්තටම වහිනවා. මෙහෙට උදෙන්ම නම් වැස්සේ නෑ. ඒත් කොහොමද තව පොඩ්ඩක් යන්න වහි. හරියනම් උඩට ගිහලා හම්බෙමු. දුර ඇවිල්ලා දැන් ෆොටෝ ගන්න. දැන් ඕකටියට වෙනවා. ඉතින් මේ මෙතන තමයි අපි ෆොටෝස් ගැහුවේ. පාර කියන්නේ උඩට එනකම්ම මේ හදලා නැහැ. කියන්නේ මේ සමගිපුරෙන් පොඩ්ඩක් උඩට ගිහින් එතන ඉඳලා අර පරණ පාරම තමයි තියෙන්නේ. අර මඩ වගුරු එහෙම තියෙනවා. වතුර එහෙම පෙරලා දැස්ස දවස් නිසා ආයේ තව හදාගෙන ඉන්නේ පාර. තාම වැඩි ඉවර නැහැ. පොඩ්ඩක් අමාරු වෙන්න. කියන්නේ අර අනිත් අවුව දවස් වලට වගේ දූවිලි එහෙම පිරලා නැහැ. කොහොමද මේ දවස් ටික වහින නිසා පොඩ්ඩක් අර පාර ගල් වෙලා තියෙනවා. ඊනොස් බයික් වලින් එන්න පුළුවන් අවුලක් නැහැ. හරි එහෙනම් ඉස්සරහට යමු. මේ බලන්න පාර පෙරට්ටාසි තමයි. මඩ නිසා අපිට යන්න බැරි වුණා එහා පැත්තට. ඊට පස්සේ මෙතන දන්න කොල්ලෙක් ආවා. ඊට පස්සේ ඒ පොර කිව්වා මේ එතනින් පල්ලයට යන පාරක් තියෙනවා. ඒ පාරෙන් තමයි මේ ගැරන්ඩි අල්ලට යන්න ඕනේ කියලා. ඇත්තද දන්නේ? දැන් අපි එක්කන් යනවා. අපි පයින් යන්නේ. ගිහින් බලමු ඇත්තද නැද්ද කියලා. अंदर ये मungkin tuh yes litta போக concrete road வந்து செட் ஆகும்னா பாப்பம் போயிட்டு தான் ரெண்டு ரோட் மீது ஆயா ஸ்கூலுக்கு போறோம் ஆஹா நிப்பாட்டி இருப்பாரு கேரண்டி எல்லாம் மேலே தாவா இருந்தே இருக்கிறோம் நாங்கள் கல்ல காணுமே
කල්ලංගරි කල්ලංග अंदर की कल फाइनल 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 अंदर की ऊपर में बाइक क्या गल होया गत्ता गल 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 होया गत्ता अंदर की कल කඩේට පේනවා දැන් මේක තමයි කොත්මල ජලාශය. කොත්මල ජලාශය මේන් තියෙන්නේ ගැරන්ටි ඇල්ල අර දුරින් පොඩියට පේන්නේ රම්බොඩ පොඩ්. ආලමුට ඉතලා කරටා දිගන්න කාලෙම වගේ ඉරින්නේ. හරි ඔන්න අන්තිමේට කොහොම හරි පාර හොයාගෙන ගැරන්ටි ඇල්ල ගාවට ආවා. දැන් මෙච්චරලා ෆොටෝස් ගහගා හිටියේ. දැන් අපි යන්න යන්නේ. ඇත්තටම සුපිරි මොකද කියන්නේ හුලං පාර හොඳටම තියෙනවා. ෆොටෝස් ගන්නත් මරුන්. ගොඩක් කට්ටිය ඉන්නේ වෝටර්ෆෝල් එක ළඟට නෙමෙයි මේ මෙතන ඔකට පේන. මේ ගලේ ඉඳලා වෝටර්ෆෝල් එක පේන තමයි ගොඩක් කට්ටිය ෆොටෝස් ගහන්නේ. ඒකට තමයි පුලන් කට්ටිය ඉන්න ළඟයි පොඩ්ඩක් ලක්ෂ නැති කාලට આવොත් හොඳයි. කියන්නේ ලක්ෂ කාලට ගැරන්ටි ඇල්ල ගාවට එන පාර නම් පොඩ්ඩක් අර සමගිපුරෙන් ඉඳ පොඩ්ඩක් පාර අවුල්. අර වතුර වලවල් එහෙම මඩවල් වලවල් තියෙන්නේ. ඉන්න බලන්න වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. සබස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය අනිවාර්යයෙන්ම සබස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක ගැන හිතනනේ පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් අද අපි ගියා තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.